හෙලෝ හැමෝටම ඔන්න අද අපේ Gold Touch Whitening Serum එකට හම්බෙච්ච ලස්සන ෆීඩ්බැක් එක තමයි අහන්න යන්නේ. ඉතින් මේ ඇහෙන්නේ ලක්මිනී නංගිගේ කටහඬ. ඔයගොල්ලෝත් අහලා බලන්න එයා මොනවද කියන්නේ කියලා. අක්කේ ඔයාගේ සීරම් එක නම් හරි හොඳයි. ඒක පොඩ්ඩක් වගේ මගේ මූණ වෙනස් වෙලා තියෙනවා. මේ අර චුට්ටක් තිබ්බ අර මූණේ තිබ්බ අර ඩ්‍රයි ගතිය අඩු වෙලා තියෙනවා. මේ හරි හොඳයි ඒක. මේ thank you අක්කේ. මං තව එකක් දාන්නම් ඕඩර් එකක්. තාම ඉවර නෑ. මේ ඒක හරි හොඳයි. ඉතින් thank you නංගි ඔයාගේ රිසල්ට්ස් එක ගැන මාත් එක්ක ඔයා ෂෙයා කරගත්තට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපි ගාව තියෙන මේ වයිට්නින් සීරම් එක ඔයාගේ මූණේ තැනින් තැන එක එක පාටයි නම් ඔයාට පුළුවන් මේ සීරම් එක පාවිච්චි කරලා මුළු මූණම එක පාටකට ගන්න. ඒ වගේම ඔයාගේ මූණේ රැලි තියෙනවා නම්, ඒ කියන්නේ රින්කල්ස් තියෙනවා නම්, ඩාර්ක් ස්පොට්ස් තියෙනවා නම් ඒකටත් මේ සීරම් එක ගොඩක් හොඳයි. ඉතින් ඔයාට පුළුවන් මේ සීරම් එකත් එක්ක අපේ ඩේ ක්‍රීම් එක, නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම කියනවා මේක ඇස් යටටත් ඔයාගේ පාවිච්චි කරන්න පුළුවන්. ඇස් යට කළු වෙලා තියෙනවා නම් ඒ දේවල් වලටත් මේක ගොඩක් හොඳයි. ඉතින් ඔයාට පුළුවන් උදේ කාලේ නම් මේ සීරම් එක පාවිච්චි කරලා ඊට පස්සේ අපේ උදේට පාවිච්චි කරන මෙන්න මේ ඩේ ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඩේ ක්‍රීම් එකේ රිසල්ට්ස් එකත් වැඩි වෙලා තමයි ඔයාට ලැබෙන්නේ. ඊළඟට රෑට නම් රෑටත් මේ සීරම් එක එහෙම පාවිච්චි කරලා මෙන්න මේ නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ මූණත් අඳුරු වෙලා ඩාර්ක් ස්පොට්ස් ඇවිල්ලා මූණේ තැන් තැන් වල එක එක පාටයි නම් ඔයාට පුළුවන් මේ සීරම් එක පාවිච්චි කරලා ඩේ එකේදී අපේ ඩේ ක්‍රීම් එක පාවිච්චි කරලා නයිට් එකේදී නයිට් ක්‍රීම් එක පාවිච්චි කරලා ඔයාගේ මූණේ කලර් එකත් ලස්සනට හදාගන්න.